අසේවනාච බාලානං පණ්ඩිතානං ච සේවනා පූජාච පූජනීයානං ඒතං මංගල මුත්තමන්ති. වැඩම වැඩහිඳ වදාරන විහාරාධිපති ගෞරවනීය නායක මාහිමිපාණන් වහන්සේගෙන්ද, එවැගේම අපගේ සහෝදර අපේ නෙළුවේ ධම්මාලෝක ගෞරවනීය අපේ පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ ඇතුළු අපේ ගින්නලියේ ගෝතම හාමුදුරුවෝ ඇතුළු මහා සංඝරත්නයෙන් අවසරයි. සත්පුරුෂ සද්ධර්ම ශ්‍රවණ ලාභී පින්වතුනි, පින්වතියනි, මේ ඇත්තෝ එක්ක අහු වෙලා ඉන්නේ මේ බෞද්ධයෝ හැටියට අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුකමක් කරන්නට. පින්කමේ දායකත්වය දරන්නේ PSW සමූහ ව්‍යාපාරයේ අධිපති මහින්ද වන්නිආරච්චි මහත්මයා, ඒ.වී. රේණුකා මහත්මිය ඇතුළු ඒ පිරිස පින් දෙනවා සෝමාවති එදිරිසිංහ මෑණියන්ට, ඒ.වී. පියදාස පියතුමාට, WD Palani Perera මවට ආශිර්වාද කරනවා පියදාස වන්නිආරච්චි පියතුමාට, පුලිත කලන තමාෂා යන දරුවන්ට, සියලු සේවක මහත්තුරුන්ට, අද දින බණ අහන්න ආපු සියලු දෙනාටම. පින්වත් සියලු දෙනාම කල්පනා කරගන්න ඕනෑ ප්‍රමුඛ කරුණු කාරණා කීපයක් තියෙනවා. පළවෙනි කාරණය තමයි පින්වතුනි, ඔය එකෝ පොඩ්ඩක් අඩු කරන්න කිව්වා. බණ අහන්න ඇවිල්ලා ඉන්න සියලු දෙනාම කල්පනා කරන්න ඕනෑ. අද මෙතන පූජාව තියෙන කොටත් පන්සිල් ගන්න ඇති. මං පන්සිල් ගන්න කියන කොටත් නමස්කාරය කිව්වා. බුදුන් වඳින කොටත් නමස්කාරය කිව්වා. ඔය කාටද මතක එහෙම නමස්කාරය කිව්වා කියලා? ඔය මින් මනත ජීවිතේ පුරුදු වෙන්න ඕන මේ තරුණ ළමයි වැඩිහිටි සියලු දෙනාම නමස්කාරය කියන තැන ඉඳන් හොඳ සිහියෙන් කියන්න. එහෙම මෙලෝ සිහියක් තියනවද ඔය කියනකොට? දැන් කාටද මතක මෙතන තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි කියලා කිව්වද නැද්ද කියලා? එහෙම නිශ්චයක් නෑනේ. මොකද මෙහෙම දේශනා කරන්න හේතුව? මේ සංසාරේ කවදනම් පින්නතුනේ අය අපි බුදුහාමුදුරුවන්ට නමස්කාර කරන්නද? එය හම්බෙන්නේ නෑ. හම්බෙච්ච අවස්ථාවෙන් මොකද කරන්න ඕන? මේක බොහොම හොඳ සිහියෙන් කියන්න. නමස්කාරය කරනකොට මොකද්ද මතක් වෙන්න ඕන? මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා කියලා මේවා මේ හිතට දැනෙන්න ඕනේ. මෙහෙම කියන්නත් හේතුවක් තියෙනවා. අපි කොයි වෙලේ කොයි මොහොතේ මේවා හරි අවිනිශ්චිත ජීවිතනේ. අර අහලා තියෙනව නේද? අර චින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. අද ගාල්ලේ ජූල්ගහ පන්සලේ මං මෙහෙ වඩිනවා කියලා දැනගෙන මට කිව්වා 4ට බණක් කියලා දෙන්න බැයිද? මං කිව්වා 3ට කියන්න. වෙනදුනේ මුළු කරාපිටියක් බලාගෙන හිටියා මොකේටද? මම එනකම්. දැන් දවස් 4කට කලිනුත් කොල්ලෝ පෝස්ටර් ගහනවා මට ෆොටෝ එවලා තිබ්බ පාන්දර. බැනර් කටවුට් වලට ලොකු වියදමක් කරලා ඊයේ රෑ පන්සලේ හඩ් ගැහුවා. බණ අහන්න එන කට්ටියට කේටරින් සර්විස් වලින් පුටු ගෙනාවා. අද පාන්දර 3ට පන්සලේ නායක හරු අපවත් වුණා. තුන් හිතකින්වත් තියෙන්න අද යන්න හිටියේ පන්සලේ බණට, මං දැන් තව ටිකකින් ඒ මල ගෙදර යනවා. මම කීයටවත් හිතුවද මේ බණට යන්න තිබ්බ තැන හාමුදුරුවන්ගේ දේහය බලන්න වෙයි කියලා? කවුද හිතුවේ ධර්මාසනය ගහපු තැන හාමුදුරුවන්ගේ මිනිය තියන්න වෙයි කියලා? කවුද හිතුවේ බණ අහන්න එන මිනිස්සුන්ට ගෙනාපු හට් එකේ හාමුදුරුවන්ගේ ආදාහනයට ගන්න වෙයි කියලා? මේ තුන් හිතකින්වත් හිතන ඒවද මේ ගෙවෙන්නේ? මතක තියාගන්න. මේ ලෝකේ කවදාවත් අපි හිතන දේ වෙන්නේ නැහැ. වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්නත් බෑ. එහෙනම් මොකද කරන්න ඕනේ? එක තප්පරයක්වත් එක වචනයකින්වත් සංසාරේ දිග්ගස්ස ගන්න එපා. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට මං කියන එක? මනුස්සයෙකුට නමස්කාර කියලා පන්සිල් ගන්න ජීවිතේ හැමදාම හම්බෙන්නේ නෑ. කවුද දන්නේ හෙට මැරිලා වැටෙයිද කියලා. අවස්ථාවක් ආවනම් ඒ අවස්ථාව නොසලකා හරින්නත් එපා. දැන් මං මේ මහා ලොකු දෙයක් නෙමෙයි මේ කියන්නේ. මං කියන්නේ නමස්කාරය කියනකොට මේ අපේ තරුණ මහත්වරුන්ට හදවතින් කියන්න, මගේ බුදුහාමුදුරුවන්ට නමස්කාර වේවා. සංසාරේ කවද හරි තථාගතයන් වහන්සේ නමකට නමස්කාර කරගන්න ඒ භාග්‍ය වාසනාව උදා වෙයි. බුද්ධං සරණං ගච්ඡාමි කියලා කියනකොට මොකද්ද මතක් වෙන්න ඕන? දැන් පින්වතුනි කවදා හරි මේ සංසාරේ බුදුන් සරණ යන්න එපැයි අපි. අපි හොඳටම දන්නවා මේ අම්මලා තාත්තලා ඔය මම මේ බණ කිව්වා කියලා ඔය ඇත්තෝ හැදෙන්නේ නෑ. මොකද අය මේ ජීවිතයට අහන පළවෙනි බණ. පන්සිල් ගත්තට ජාතිවත් ඔව රකින්න පුළුවන්ද? ඔව් රකින්න බෑ. ඔය කොල්ලොන්ගේ කලිසම් වල දැන් බැලුවොත් දුම්කොළ පළු තියෙනවා. ඔව් ඇති ඔය ලයිට් එකක් මං කියන්නේ මේ පැති වල නැතුව ඇති අනික් පැති වල ළමයින්ගේ තියෙනවා මං මේ කියන්නේ. ඒව රැක්ක හැකිද? එහෙම බෑ. ඔය තාත්තලාගේ සාක්කු වල ඔහොම බලන්නකො බීඩි සිගරට් නැද්ද කියලා. මං මේ කියනකොටත් ඔය පාර දිහා බීඩියක් එහෙම පත්තු කරනවා ඇති. නමුත් මේ ගන්න එකෙන් මේ සමාදන් වෙන එකෙන් මේවා කොහාටද අපි පුරුදු කරන්නේ? කොහාටද පුහුණු කරන්නේ? පින්නතුනේ මේ පුරුදු කරන්නේ සංසාරෙට. මම බුදුන් සරණ යමි. සංසාරේ කවදා හරි බුදුහාමුදුරුවෝ සරණ යන්න කරන ප්‍රාර්ථනාවක්. මම ප්‍රාණඝාතය කරන්නේ නෑ. පින්නතුනේ බෝධිසත්වයෝ අතපය කපන කොටත් පපුව කටු මුගුරු වලින් තලන කොටත් අනෙකගේ හිත නොරිද්දා ඉන්න කොච්චර සංසාරේ පුරුදු කරලා ඇද්ද? කොච්චර ප්‍රගුණ කරලා ඇද්ද? මණිකාර කුළුපග තිස්ස හාමුදුරුවෝ නේ හාමුදුරුවනේ. කුළුපග තිස්ස හාමුදුරුවෝ දකිනවා මැණික ගිජු ලිහිණියා ගිල්ලා කියලා. මැණික් කරුවට කියනවද ගිල්ලා කියලා? ඇයි ඒ? මැණික ගන්න මරන්න එපැයි. ගිජු ලිහිණියා මැරුණට පස්සේ තමයි කිව්වේ බඩ පලලා බලන්න. පේනවද වචන පරිස්සම් කරපු හැටි? පේනවද සසරට පුරුදු කරපු හැටි? ඒ හින්දා මේවා ටික ඇයි මේ මිනිස්සු වෙලා ඉපදුනේ? අර බුදු වෙන්නත් මනුස්ස වෙලා උපදින්න එපැයි. මිනිස්සු වෙලා ඉපදුන කරන ඒවා කරන්න නෙමෙයි. පින්නතුනි පාරමිතා පුරන්න. ජීවිතේ පුරුදු වෙන්න අද ඉඳන් මේ කරන කියන හැම එකක්ම හදවතින් කරන්න. මේ කරන ඒවා කවදා හරි ප්‍රතිඵලදායී ලාභදායී. කොහාටද කොතෙන්ටද මොකටද? ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. අර අහලා තියෙනවද කොසල් රජුරුවන්ගේ ඇමතියෙක් හිටියා පින්නතුනි සන්තති. සන්තති කියලා කියන්නේ සල්ලාල බේබද්දෙක්. සල්ලාල බිබී ඉඳලා ගිහින් තමයි බණ අහලා රහත් වුනේ. පුළුවන් නම් හෙට ඉඳන් කෙලලා පන්සලට එන්න ඕන. එහෙම බෑ. මේ පැති වල බොනවද නැතුව ඇති මං හිතන්නේ. නෑ ඇත්තටම අහන්නේ. නෑ අනිත් පැති වල හරියට මිනිස්සු බොනවා. බොනවට වඩා කරන්නේ අර අරක්කු ඉවර කරන්න හදනවා ඒක. මහා පෙරේත ගති තියෙන්නේ. ඇයි? උගුර දෙකක් බීලා සැනසෙන්න පුළුවන් මිනිස්සු ඉන්නවද? ඒ හින්දා දැන් කල්පනා කරන්න ඕන මම කොහොමද කියලා. හොඳේ මගේ තියෙන පෙරේත ගතිද? එහෙමයි කියලා. ඒවා එන මෝඩ වැඩ. සන්තති කොසල් රජුරුවන්ගේ තිබ්බ හොඳ අමාරු කැරැල්ලක් මැඩ පවත්තලා ආවට පස්සේ කොසල් රජුරුවෝ සන්තතිට දවස් 7ක් දෙනවා රාජශ්‍රීයෙන් රාජ සැප විඳින්න. සන්තතිට හිතු හිතු දේ කරන්න පුළුවන්. සන්තතිගේ එකම චොයිස් එක මොකද්ද? සන්තති කියන්නේ දඩ බේබද්දෙක්. සන්තති දවස් 7ම නාටිකාංගනාවෙන්ගේ රැඟුම් බල බල මොකද කරේ? සන්තති බිව්වා. සන්තති කරේම බොන එක. හයවෙනි දවසේ සන්තතිට හිතෙනවා බීලා ඇතා පිටේ යන්න ඕන කියලා. යන ගමන් බුදුහාරෝ හන්දියකින් හම්බෙනවා. සන්තති මොකද කරන්නේ? අර අපි ඔය බයිසිකල් වල යනකොට ඔළුව වනාගෙන යන්නේ. ඒ වාගේ සන්තති ඇතා පිටේ ඉඳන් බුදුහාමුදුරුවන්ට අර ඔළුව පාත් කරලා යන්නම් කියලා යනවා. බුදුහාමුදුරුවෝ මද සිනහවක් පානවා පින්නතුනේ. තථාගතයන් වහන්සේලාගේ සිනහව හරි අසිරිමත්නේ. ආනන්ද හාමුදුරුවෝ අහනවා බුදුහාමුදුරුවන්ගෙන්, බුදුහාමුදුරුවනේ සිනහව පාන්න හේතුව. තථාගතයන් වහන්සේලාගේ අසිරිමත් සිනහව පානකොට පින්නතුනේ සම්බුද්ධ රශ්මි මාලාව සුදෝ සුදුවන් ලෙසට දීප්තිමත් වෙනවා. ආනන්ද මහමුදුරුවන්ට බුදුහාමුදුරුවෝ කියනවා, ආනන්ද සන්තති හෙට රහත් වෙනවා. වටේ හිටපු මිනිස්සු පුදුම වෙනවා. ඇයි? අර මේ කෙලලා ඇතා පිට යන සන්තතිට රහත් වෙන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ කියනවා සන්තති හෙට විහාරයට එනවා, සතරපද ගාථා අවසානයේ අහලා මොකද වෙන්නේ? සන්තති රහත් වෙනවා. සන්තති රහත් වෙනවා විතරක් නෙමෙයි, අහසට නැගලා ඉර්ධි ප්‍රාතිහාර්ය පාලා පිරිනිවන් පානවා. කිව්වත් වගේම පහුවදා සන්තති නාටිකාංගනාව එක්ක නටනටා ඉන්නකොට සන්තති කැමැතිම ස්ත්‍රිය මැරිලා වැටෙනවා. හේතුව ඇයි පින්නතුනේ දවස් 7ක් විතරනේ. දවස් 7ක් විතර මහන්සියට සන්තතිට හරි දුක හිතෙනවා. සන්තතිගේ කතන්දරය ඇතුලේ අපිට ලොකු පණිවිඩයක් උගන්වනවා. මිනිස්සුන්ට ඇත්තටම දුක හිතෙන්නේ ජීවත් වෙලා ඉන්නකොටද මැරුණාමද? මැරුණාම. මිනිස්සු ඇත්තටම ආදරය කරන්නේ ජීවත් වෙලා ඉන්නකොටද මැරුණාමද? ඔය ඉන්නකොට දෙන්නේ නැති එව්වා. මැරුණාට පස්සේ දෙන්න හිතුණා. මොකද දන්නවනේ අර ඌට දෙන්න බෑ කියලා. කියනවා හිටියානම් ඕන එකක් කියලා. එහෙම එකක් නෑ. මතක තියාගන්න. මිනිස්සු ජීවත් වෙලා ඉන්නකොට කරන්න පුළුවන් හැම විශේෂයක්ම කරන්න. මිනිස්සු ජීවත් වෙලා ඉන්නකොට බලන්නකො ඔය වැරදි සාධාරණීකරණය කරන හැටි. මැරුණට පස්සේ ජීවත් වෙලා ඉන්නකොට කරපු වැරදි හැම එකක්ම මැරුණහම මොකද කරන්නේ? ආ එකෙක්වත් වැරද්දක් කියනවද? හොඳමයි කියන්නේ. ඒ වගේ අර මේ පැති වල මරණාධාර සමිති තියෙනවද නැතුව ඇද? තියෙනව නේද? උත්සව පිටින් අරන් ගුණ කියන්නේ නැද්ද? මැරුණහම කියනවනේ. ගුණ කතන කියලා වෙනම අවස්ථාවක් දෙනවා. වෙනද මරණාධාර සමිතියට ආපුහම නිකමටවත් කිව්වොත් එහෙම මේ යන්න ඕන ඉක්මනට සල්ලි බැඳලා කියලා. රෙගුලාසි කතා කරන්නේ නැද්ද? මතක තියාගන්න. මිනිස්සු ජීවත් වෙලා ඉන්නකොට මිනිස්සුන්ට හරි ආදරෙන් ඉන්න. සන්තති එක්ක හිටපු නාටිකාංගනාව මැරුණට පස්සේ සන්තති දුක දරා ගන්න බෑ. සන්තති දුවගෙන යනවා කොහාටද? බුදුහාමුදුරුවෝ හම්බෙන්න. යනකොට තථාගත දැන් විහාරෙට ඇවිල්ලා මිථ්‍යා දෘෂ්ටිකයෝ බර ගාන. මොකටද? ඇයි බුදුහාමුදුරුවෝ කිව්වනේ සන්තති රහත් වෙනවා කියලා. මිථ්‍යා දෘෂ්ටිකයෝ කල්පනා කරනවා මේ බේබද්දෙක් වගේ හිටපු සන්තති රහත් වෙන්නේ කොහොමද? ඒක බොරු. බුදුරජාණන් වහන්සේ කියපු එක බොරු වෙනවා. ඒ හින්දා ඒකට ලැජ්ජා කරන්න යන්න ඕන. පින්නතුනි ගාථා සතර පද අවසානයේ සන්තති රහත් වෙනවා. රහත් වෙලා සන්තති අහසට පැන නැගලා සේරටම මේ විස්තරය කියලා ප්‍රකාශ කරලා සන්තති පිරිනිවන් පානවා. මොකද්ද සන්තති අහසට නැගලා කියන හේතුව? එහෙම රහත් වෙන්න කොහොමද නිකන් එහෙම සැකයක්වත් හිතෙන්නේ නැද්ද? ඔය බිබී ඉන්නකොට රහත් වෙන්න. පින්නතුනි මේ සංසාරේ කරපුවා පුරුදු කරපුවා. ඒකයි කියන්නේ දැන් ඔය ලැබුණු අවස්ථාවේ පුරුදු කරන්න කවදා හරි මේ වගේ ප්‍රතිඵල තියෙනවා. ඔයත්තන්ට මේවා කිව්වට තේරෙන්නේ නෑ නේ පින්නතුනේ. ඔය දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ කවදනම් මේ සංසාරේ ඔහොම ඉඳගෙන බණ අහන්න හම්බෙයිද? අය හම්බෙයි දැන් කට්ටිය හිතාගෙන ඉන්නේ ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදී කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? සැකයක්වත් තියාගන්න එපා මිනිස්සු වෙලා උපදින්න. පැහැදිලිද? නිකමටවත් එහෙම මේ වද වෙන්න එපා සැක කරන්න ඇයි? මිනිස්සු වෙලා උපදින්නේ නෑ. හේතුව මිනිස්සු වෙලා උපදින එක අතිශය දුර්ලභයි. බුදුවරු එහෙමනේ කියන්නේ. බුදුහාමුදුරුවෝ ආනන්ද හාමුදුරුවන්ට කියනවා ආනන්ද මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි අරුමේ. මොකක්ද අරුමේ? මේ අපේ තරුණ මහත්තුරු තාත්තලා දැනගන්න ඕන. ඔය ඔහොම තියෙන අතපයත් එක්ක ඔය මනුෂ්‍යාත්ම භාවය බුදුහාමුදුරුවෝ උගන්වනවා. ආනන්ද මිනිස්සු වෙලා උපදින එක නෙමෙයි තියෙන අරුමේ. අරුමේ තමයි මිනිස්සු වෙලා ඉපදිලා ඉඳලා නැවත මනුෂ්‍යාත්ම භාවයක් ලබන එක. අතිශය දුර්ලභයි. ඔය අවස්ථාව හම්බුනේ කල්ප ගානකින්. පැහැදිලිද? ඕකෙත් ලොකු විශේෂයක් තියෙනවා. මොකක්ද විශේෂය? ඇස් දෙක පේනවනේ. කන් දෙක ඇහෙනවනේ. යන්න එන්න කණ්ඩ කතා කරන්න පුළුවන්. උපදින සේරටම ඔය වරප්‍රසාදේ තියෙනවද? ඕක අපිට හොඳට තියෙනවා. දැන් බලමු අපි සන්තති එක ආත්මයක හම්බෙච්ච අවස්ථාවෙන් සන්තති මොකද කරේ? සන්තති හැම තැනම තෙරුවන්ගේ ගුණ කිය කියා ගියා. සන්තති හැම තැනම. ධර්ම ප්‍රචාර කටයුතු සිද්ධ කරා. 91 කල්පයකට පෙර විපස්සී බුදුහාමුදුරුවෝ වැඩ ඉන්නකොට සන්තති කියනවා ධර්මය ප්‍රචාරය කරා, ධර්ම මිනිස්සුන්ට බණ අහන්න සැලැස්සුවා. සංඝයාගේ ගුණ කිව්වා. ධර්ම රත්නයේ ගුණ කිව්වා. දැන් ඔය මං සංඝ රත්නයෙන් පටන් ගන්නම්කෝ. මේ පැතිවල සංඝයාගේ හාමුදුරුවනේ දහම් පාසලක් තියෙනව නේද මේ? මං කියන්නේ මේ පැතිවල තියෙන ප්‍රශ්න නෙමෙයි, අනික් පැතිවල තියෙනවා මං දන්නේ නෑ මේ පැතිවල ඔය තියෙනවද කියලා. අර මෙහෙත් පොකරයක් අල්ලනවද ශිෂ්‍ය නායකකම නැතුව ඇති මං හිතන්නේ. බොහෝ දහම් පාසල් වල හාමුදුරුවනේ ශිෂ්‍ය නායකකමට එව්වා ලෙඩ පින්නතුනි හොඳේ. හාමුදුරුවන්ට බේරෙන්න බෑ. හාමුදුරුවෝ බැරි වෙලාවත් දුන්න නැත්තම් එහෙම මං කියන්නේ මේ පැති වල ඕන නැතුව ඇති. අස් වෙනවා. දහම් පාසල් තරඟට ළමයා දැම්මේ නැත්තම් එහෙම මොකද කරන්නේ? අනිත් දහම් පාසලට දානවා. ඒ කරලා හාමුදුරුවන්ගේ තියෙන ඒවා සේරම එව්වා ගානේ කියව කියව යනවා. මේවා ඒ පන්ති නායකකමට දැන් හිතන්න ඕන මටත් ඔය ලෙඩ තියෙනවද කියලා. තියෙනවා නම් කවුරු හරි ඔය දොස්තර කෙනෙක් හම්බෙලා බෙහෙත් ටිකක් ගන්න. එවන්න එහෙම නෑ ළමයි දහම් පාසලට ඇයි? මොකටද දහම් පාසලට ළමයා එවන්නේ? ජීවිතේට උදේ අන්දලා එවනකොට කියලා තියෙනවද පුතේ ගිහිල්ලා ඉදලක් අරන් බොහොමලුවම දෙන්න? ඔව් කියලා තියෙනවා ළමයි. දහම් පාසල් ළමයි එවන්නේ අටලෝ දහමේ අකම්පිත දරුවෙක් හදාගන්නනේ. දහම් පාසල් එවන්නේ සැනසෙන්නනේ. මේකට ඇවිල්ලා අල්ලන පොරේ පින්නතුනේ දහම් පාසල් වල. තෑගි ප්‍රදානෝත්සවයේ ළමයා කතාව අයින් කරලා තිබ්බනම් එහෙම ඉවරයි දහම් පාසල් උගන්වන ගුරුවරු ටික. මං ඒ කියන විදිහටම කියන්නද? හාමුදුරුවෝ කියන අරුන් තමා මැදිහත් වෙලා ඔය සේරම කරන්නේ කියලා. ඉතින් මේ පද හදනවා ගෙවල් ගානේ. පැත්ත පළාතටත් මේකට එන්නෙත් නෑ. අර ගෙවල් වල වැඩ දාලා උගන්වන ගුරුවරුන්ට තමයි දොස් කියන්නේ. එව්වා ලෙඩ. ළමයාට කියලා තියෙනවද පුතේ මල් ටිකක් අරගෙන යන්න? දැන් හදවතට තට්ටුවක් දාලා බලන්න ඕනේ. මගේ දරුවෝ මේ පැතිවල නම් කියනවත් ඇති, මං කියන අනිත් පැතිවල ඔවා කියන්නේ නෑ. ගිහලා බුදු මැදුරා මදින්න. මේ ඔළුවට විස බීජ දාලා දහම් පාසල් එවන්න එපා. ඔය මං කියන්නේ පින්නතුනේ මේ සැනසෙන්න තියෙන තැන් නෙමේ පන්සල් කියන්නේ. මෙව්වගෙන් වෙනසෙන්නේ මොකටද? අර මෙහෙ සිල් ගන්න ඕනේ හාමුදුරුවෝ. හාමුදුරුවෝ මට ආයේ බණවලට කියන එකකුත් නෑ, මං මේවා කියලා තමයි යන්නේ. ඔය මෙහෙ නැතුව ඇති මං කියන්නේ මෙහෙ තියෙන ඒවා නෙමෙයි මං කියන්නේ අනික් පැතිවල ඒවා. සමහර බණ මඩු වල ඉන්නවා අර මහා උපාසකම්මා, ඔය ලොකු උපාසකම්මා, ලොකු කවුරු හරි එක්කෙනෙක් ඉන්නවා. ඒ එතුමියට ඕන විදිහට තමයි මේකේ වැඩ ටික වෙන්නේ. කොච්චරද කියනවනම් ඉදලක් අරන් අතු ගන්න නෑනේ. මූණක් කටක් බල්ලා හිනා වෙන්නේ නෑනේ. මූණවල් දෙක වෙනවා බණ කියන වෙලාවට හාමුදුරුවෝ දාන එකට එහෙම යනකොට. ඇයි ඒ? සමහර පන්සල් වල පෝයට බණවලට ගියපුවාම හාමුදුරුවනේ විනාඩි 20 අරුන්දලා කොහේන් හරි කවි කොලයක් ඇදගෙන එනවා. ඇවිල්ලා වරුවක් විතර මේ බණ වල ඉඳගෙන කියවනවා. තම්බියට පිරිත් වාගේ මට තේරෙන්නෙත් නෑ, ඔය උන්දලට තේරෙන්නෙත් නෑ. මතක තියාගන්න. පන්සල් වලට එන්නේ කොහේ හරි පන්සලක හාමුදුරුවනේ උපාසක සමිතිය. එන්නම කේස් එක මේ මොකක් හරි දඩ මුදල් ප්‍රශ්නයක්. අර ඒකේ සල්ලි එක්ක අහු කරන එකේ. නේ මුන්දල අටසිල් දස්සිල් කියලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑ. සුදු ඇඳගෙන ඇවිල්ලා ඉඳගත්තාම හිතන්නේ දැන් සිල් කියලා. මම දොස් පරොස් කියනවා බයිනවා එහෙම නෙමෙයි.. පන්සල් එන්නේ මොකටද? ඒක දන්නේ නෑනේ. දැන් ඔය මෙහෙත් ඔය දායක සභා නම් මනම් තියෙනවනේ මරණාධාර සමිතිය එක එක ඒවා. සමහර දායක සභාවල හාමුදුරුවනේ මරණාධාර සමිතිවල ඒ සභාපතිගේ තියෙන කෙම්පර් දිසාපතිගේවත් නෑ. පුදුම ලොකුකමක් නේ තියෙන්නේ. සමහරක් කොල්ලෝ කියනවා මේ අරුන් ඉන්නකන් අපි යන්නේ නෑලු. කාටද ඒ කියන්නේ? මේ කියනවා එවුන්ලු ඉස්සරහට ගිහිල්ලා හැම එහෙම ළමයි කියනවා. මේ මොකටද මේ පන්සල් එක්ක පොර අල්ලන්නේ? මේ බොහොම ඇවිල්ලා හිතේ නිවාඩුව පහඩුව යන්න තියෙන තැනනේ නේ හාමුදුරුවනේ. ඇයි මිනිස්සුන්ට හැම තැනම අර ප්‍රමුඛත්වය වගේ එකක් ඕනේ. මිනිස්සුන්ට ඕනේ වැඩේ කෙරෙන්න නෙමෙයි. බැරි වෙලාවක් දැන් අපි හිතමු පෝය වැඩසටහනට හාමුදුරුවෝ කතා කරනවා, ඔය කොඩි දාන්න ළමයින්ට කතා කරනවා. ඊළඟ පෝයට ඒ කොල්ලොන්ට කතා කරන්නේ නෑ. ඒ උන් මොකද කියන්නේ? මේ පාර වෙන උන් වගේ එකට කියලා දෙන්න අපි ආ යන්නේ නෑ කියනවා. එව්වා ලෙඩ. පැහැදිලිද මං කියන්නේ? ශාසනික කටයුතු කරන්න මේ පොර අල්ලන්න එපා. මං කියන්නේ මේ සන්තති පිළිවෙලට ඒවා කරා. සන්තති ඒවා හැඟීමෙන් කරා. මින් මනත කවදාවත් හාමුදුරුවන්ගේ දොසක් පරසක් නම් කියන්න එපා. හේතුව මොකද්ද? පන්සලේ දායක සභාවේ ගැටලු වෙන්න පුළුවන්. එතකොට ඔය දහම් පාසලේ එක එක ඒවා වෙන්න පුළුවන්. මොක වුණත් කමක් නෑ. ඒවට හාමුදුරුවෝ පලි කරගන්න එපා. ඒවට හාමුදුරුවෝ සහ මිනිස්සුන්ගේ තියෙන උස්මිටිකම් වලට ඔය ඇත්තන්ට ලැබුණු අවස්ථා නැති කරගන්න එපා. දරුවා දහම් පාසල් තරඟ වලට දැම්මේ නෑ කියලා ඇවිල්ලා බෝධින් වහන්සේ අමදින්න ප්‍රශ්නයක් තියෙනවද? බෝධිය මොකවත් කෙරුවේ නෑ. බුදුහාමුදුරුවන් ගැටලුවක් තියෙනවද? ඒ හින්දා පින්නතුනේ මතක තියාගන්න. ඔය මහා සංඝරත්නය එක්ක කටයුතු කරනකොට හරි පරිස්සමට. අපේ හාමුදුරුවනේ අර ඉන්දියානු කියමනක් තියෙනවා, ආදරය කරන ගරු කරන ගරු බහුමානයට පාත්‍ර කරන අපි බොහොම ගෞරවයෙන් ඉන්න උදවිය ඇසුරු කරනකොට කොහොමද ඇසුරු කරන්න කියන්නේ? අතේ දුරින් ඉන්නලු. හේතුව සමහර මිනිස්සු කියනවා මේ අර කලින් හිටපු හාමුදුරුවෝ නම් හොඳයි අපි යන්නේ නෑ, දැන් ඉන්න එක්කෙනා වැඩිය හොඳ නෑලු. ඇයි කියලා අහනකොට ඉස්සර නම් අපි ගියපුවහම ඕකෙන් වරුවකට එන්නේ නෑ, තියෙන එව්වා සේරම හාමුදුරුවෝ ඇදලා දෙනවා අපිට කණ්ඩ. මේ පැති වල එහෙම නැතුව ඇති. මං කියන්නේ මේ කණ්ඩම එන පිරිසක් ඉන්නවනේ. මේ පැති වල ඔතනවද නෑ නැතුව ඇති. ඔය ඇත්තෝ හිනා වෙන විදිහට අනෙක් සේරම පැති වලට වඩා මේ පැති වල එක් කරනවා වගේ. එහෙම ඔතන්න එපා. බැලිය හැකි කඨින දවසට. ලන්සෙට් එක අතේ තියාගෙන ඔතන්නේ පිගන් ඕනේ නෑ. එහෙම ඔතන්න එපා. ලෙඩෙකුට මිනිස්සෙකුට බත් ටිකක් අරගෙන යන එක වෙනයි. මම දැක්ක දවසක් හාමුදුරුවනේ කඨිනයක් ඉවර වෙලා පන්සලක ඔය මසුයි කජුයි තව ඔය වගේ ඒවා කවුරු හරි ඔතලා අරන් යන්න බැරි වෙලා. ඔතලා විත්තියක්වත් නැතුව ඉන්නවා. කණ්ඩ කියනකොට කන්නේත් නෑ. ඔය ඇත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවලා ආවායි කියලා. මතක තියාගන්න. සමහරු හිතාගෙන ඉන්නවා. පන්සලට එනකොට දැන් පින්කමක් දවසක මේ අපිට කියලා දෙන ඒවා. මම ගියා හාමුදුරුවෝ ගණන් ගත්තේවත් නෑලු. හාමුදුරුවෝ පන්සල් වල ඉන්න එන මිනිස්සු පිළිගන්නද?. එව්වා ලෙඩ පින්වතුනි. පුරුදු වෙන්න ඇවිල්ලා සෙරෙප්පු දෙක ගේට්ටුව ගාවින් මෙහෙ සෙරෙප්පු ගලවන්න ගේට්ටුව ගාවින්. දැන් ඔයත් කල්පනා කරන්න මගේ සෙරෙප්පු දෙක මං කොහෙන්ද ගැලෙව්වේ අද කියලා. මං හිතන්නේ මේ පැතිවල ගේට්ටුව ගාවින් එන්න ගලවන ඇත්තේ. නෑ, බොහෝ පැතිවල ගලවන්නේ ඔය ස්තෝප්පුවෙන් බණ මඩුව ගාවින් ඔය හරියෙන් ඔය පඳුරක් අයිනෙන් ගලවන්නේ. මේ තෙරුවන් වැඩ ඉන්න භූමිය පස් පාගන කොට මොකක්ද මතක් වෙන්න ඕන? ඔයත්තන්ට මොකද්ද මතක් වෙන්නේ? එනකොට මතක් වුණා තව සෙනඟ නෑ වායේ කියලා. පින්නතුනි, තෙරුවන් වැඩ ඉන්න භූමිය. සංසාරේ කවදනම් මේ පොළොවේ පස් පා ගන්න දාය. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට තරුණ මහත්වරුන්ට මං කියන එක? තෙරුවන් වැඩ ඉන්න භූමියේ මිනිස්සු වඳින පුදන භූමියේ එනකොට දැනෙන්න ඕනේ. අපිට මේ හැඟීම ඇති වෙන්න ඕනේ. ඒ නිසා මතක තියාගන්න. අපෙන් කෙරෙන්න ඕන මේ පූජා භූමියකට එනකොට අර සන්තති වගේ ඉන්න. කවදා හරි නිවන් දකින්න පුළුවන්. කවදා හරි රහත් වෙන්න පුළුවන්. මොන සෙරෙප්පුද පින්නතුනි. අපිට හිතෙන වෙලාවකට කොල්ලෝ බයිසිකල් ස්තූපයෙන් නවත්තයිද කියලා. ඇවිල්ලා හෝනුත් ගහනවා. මේවා මේ හැල්ලුවට ලක් කරන්න එපා. හේතුව සංසාරේ පුදුම විදිහට හැල්ලු වෙන්න වෙයි තිරිසන් ආත්මවල. පුදුම විදිහට හැල්ලු වෙන්න වෙයි ප්‍රේතාත්මවල. එනිසා පන්සල තුල බොහොම මෛත්‍රී සහගතව කටයුතු කරන්න. ඒක කොච්චර තියෙන්න ඕනද? මේ පැතිවල හාමුදුරුවනේ අර බාට හොරකම් කරනවද නැතුව ඇද? ඇත්තටම යහන්න. එහෙම අර සමහරු දන්නේ නැතුව දාගෙන යනවනේ නේ. එහෙම දන්නේ නැතුව අද ගිහිල්ලා බලන්න මගේ බාට දෙකද කියලා. ඒක මගේ නෙමේ නම් ඔය ඇත්තෝ කරන හොරකමක්. හොඳ ඒවට කියන්නේ මොනවාද? ඒවා හොරකම්. ඒ හින්දා එහෙම හොරු වෙන්න එපා. කාලෙකින් හම්බුනේ මිනිස් වෙලා ඉපදුනේ කාගේවත් බාට හොරකම් කරන්න නෙමෙයි. මේ වගේ ඉඳන් පින්නතුනි මේ හිත පිරිසිදු වෙන්න ඕනේ. කවදාවත් ඔය නේ සමහර පන්සල් තියෙනවා දායකයෝ ඉන්නවා හාමුදුරුවෝ උදේට කෑවද දවල්ට කෑවද ඔව්ව මොකෝවත් හොයන්නේ බලන්නේ නෑ, ඔව්ව දන්නේ නෑ. පොඩි හාරෝ පිරිවෙන් ගියාද උන්වහන්සේලාගේ ගෙවල් දොරවල් වල තත්ත්වය කොහොමද උන්වහන්සේලා ප්‍රශ්නවලද ඉන්නේ පොඩි හාරලා සිවුරු ටික හෝදාගෙනද පොඩි හාරලා කාමර අපිළිවෙලද ලැගුන්ගේ අතු ගා ඔය මොකවත් නෑ. මේ පැති වල නම් ඔය බලන්නේ නෑ. ඉතින් මං කියන අනිත් පැති වල ඔය ඔහොම බලන්නේ නෑ. පන්සලේ මොකක් හරි වුණාම හාමුදුරුවනේ ලණුව නැති ඝන්ටාරේ නැගලා ගහලා කියන්නේ පන්සලේ ප්‍රශ්නයක් වරෙල්ලා කියලා. හරියට මිනිස්සු පන්සල් වල ඇද කුද කියන්න අඩුපාඩු කියන්න. දැන් අපි හිතමු හාමුදුරුවෝ පන්සලේ මොන හරි හදනවා කියලා. සමහරු කියන්නේ නැද්ද ඔය හදනවා හදනවා ඉවරයක් නෑ කියලා කියන්නේ නැද්ද? අය ජාතිවත් මේකට වැලි සවලක්වත් දෙන්න එන මිනිස්සුද? තේරෙන්නේ නැද්ද මේ හාමුදුරුවෝ හතර පහ දෙනෙක් එක්ක මේකේ මොකද්ද කරන්නේ? මොකටද මේ මට මාස ගානකට කලින් මේ බණට ආරාධනා කරේ? හාමුදුරුවන්ට බණ අහන්නද? මිනිස්සුන්ට බණ අහන්න. උන්වහන්සේගේ ශාසනික සේවාව නොපිරිහෙලා කරනවා. ඒ වගකීම උන්වහන්සේලා හදන්නේ පන්සල් පින්නතුනි. තරුණ මහත්තුරුන්ට මං කියන්නේ මේවට එක්ක අහුවෙන්න. හාමුදුරුවෝ ගාව ගන්න එපා. පෝයට ඇවිල්ලා මේ බණ මඩුව හෝදලා දාලා දීලා යන්න. දායක සභාවේ සභාපතිගේ හාමුදුරුවන්ගේ ප්‍රශ්න බලපානවද? නෑ. මිනිස්සු තමන්ගෙන් කෙරෙන්න ඕන දේ කරන්නේ අනුන්ගේ තියෙන පරහක් ඉස්සරහට දාලා ආත්මය නැති කරගන්නවා. ඒ නිසා පින්නතුනි මින් මනත කවදාවත් සංඝරත්නයේ ගුණ විවේචනය කරන්න එපා. මිනිස්සු කියලා කියන්නේ හාමුදුරුවනේ වඳින අත් දෙකෙන්මයි බෙල්ල මිරිකන්නේ. ඔය කොච්චර හොඳට හිටියත් අනිත් පැත්තට තට්ටුව දානවා. මතක තියාගන්න. අරහත් ධජය දරාගෙන ඉන්න උතුමන්ට අගෞරව කරන්න එපා. ඔය ඇත්තන්ට දෙකක් නොකර ඉන්න පුළුවන්. වඳින්න නැතුව ඉන්න පුළුවන්. දාන දෙන්න නැතුව ඉන්න පුළුවන්. ඒ හින්දා කට පරිස්සම් කරගෙන හොඳට ජීවත් වෙන්න. හාමුදුරුවන්ගේ විතරක් නෙමෙයි කිසි කෙනෙකුගේ ගතු කේලම් කියන්න එපා ගෙවල් ගානේ ගිහිල්ලා. මේ පැති වල එහෙම කියනවද නැතුව ඇති මං හිතන්නේ. මිනිස්සු ගිනි තියනවා. මිනිස්සු සමහරු ඉන්නවා ගම් වල රස්සා විදිහට කරනවා. මොකද්ද? එක දෙක කරලා කියන එක. පද හදන එක. ඔහොම මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවල් ආවාය කියලා. කේලම් කියන එක. හාමුදුරුවනේ බැරිවෙලාවත් කොල්ලෙක් එක්ක අහුවෙලා සිගරට් එකක් බිබී හිටියොත් එහෙම කොහේ හරි අයිනක. සමහර මාමලා ඉන්නවා උන්දලා කියන්නේ කුඩු ගහනවා කියලා නෙමෙයි කුඩු විකුණනවා කියලා කියන්නේ. ඒ හින්දා ඔය අනුන්ට පද හදන එක නවත්තන්න. ධර්ම රත්නයට හොඳට ගරු කරන්න. මොකක්ද ධර්ම රත්නයට ගරු කරනවා කියන්නේ? ඔය බොරුවට බණ අහන්න එපා, වංචාවට බණ අහන්න එපා. ධර්මයට ගරු කරන්නට. කොහොමද ධර්මානුකූලව ජීවත් වෙන්න? තථාගතයන් වහන්සේට ගරු කරන්න. කොහොමද? හොඳට බුද්ධවත කරන්න. බුද්ධවත හොඳට කරන්න. කොහොමද බුද්ධවත හොඳට කරන්නේ? මම මේ තරුණ මහත්තුරුන්ට අපේ තාත්තලාට කියනවා මේ කාලේ කොහොමත් අපේ තරුණ උදවිය බණ අහන කාලේ ඔය දැන් මේ ඉදිරි දිනවල ධර්ම දේශනාවක් තියෙනවා පින්නතුනේ අර මාතර පැත්තේ වැල්ලේ තරුණයන්ගේ. කවුද ඒ බණ සංවිධානය කරන්නේ? ඒ කොල්ලෝ. හාමුදුරුවනේ මේ මැරෙන්න ගියපු තැන්වල හාමුදුරුවෝ හින්දා ජීවත් වෙනවා කියලා කියන්නේ. අප්පිරිය වෙච්ච තැන්වල ජීවත් වෙන්නේ හාමුදුරුවෝ හින්දා කියලා කියන්නේ. සමහර තරුණයෝ මගේ රූප පපුවේ කොටාගෙන ඉන්නවා. ඇයි? හාමුදුරුවනේ දැන් බීඩියක් සිගරට් එකක්වත් බොන්නේ නෑ. බලන්න. හාමුදුරුවනේ අම්මා තාත්තා පෙන්නන්න බැරුව හිටපු අපි. වෙනදා අනෙකා මොකක් හරි වචනයක් කිව්වොත් එහෙම ගහගන්න යන අපි, බනින්න යන අපි. දැන් හාමුදුරුවනේ මූණට ගැහුවත් අපි බිම් බලාගෙන ඉන්නේ. එහෙම හැදිලා. එහෙම හැදිලා. ඒ නිසා මේ කාලය කොහොමත් තරුණ මහත්තුරු බණ අහන කාලයක් සහ තරුණයෝ හැදෙන කාලයක්. අම්මලා තාත්තලා කියනවා හාමුදුරුවනේ අපේ දරුවන්ට වෙච්ච දේ හිතා ගන්න බෑ. එච්චරටම. ඇයි? සබ්බ රතිං ධම්ම රතිං ජිනාති. ධර්මයේ රතිය පින්නතුනි දැනුණාම මේක තේරෙන්න ඕනේ නෑ. බුදුවරු කියන්නේ ඇයි සියලු රතීන්ට එහා උසස් ධර්ම රතිය කියලා? මේක ඇඟට වැදුනහම ඒක අර ඇබ්බැහි වෙනවා එකක් වෙනවා. සියලු පව් නොකර ඉන්න පුළුවන් පින්නතුනි. තණ්හාව නැති කරන්න පුළුවන්. බුදුවරු උගන්වන්නේ ධම්මෝසධං සමං නත්ති, මේ දුකට ධර්මය හැර වෙන ඖෂධයක් නෑ. ඒ තං පිබත භික්ඛවේ. ඒ පානය කරන්න නේ තණ්හක්ඛයෝ සබ්බ දුක්ඛං ජිනාති. තණ්හාව ක්ෂය කරපුවාම සියලු දුක් දිනනවා. තණ්හාව ක්ෂය කරන්න නම් ධර්මය නැමැති ඖෂධය පානය කරන්න ඕනේ. අවුරුදු 15 20 අම්මා තාත්තා එක්ක කතා නොකර හිටපු දරුවෝ කතා කරනවා වඳිනවා. අද දැක්ක නේද අර හාමුදුරුවනේ කොල්ලෙක් අම්මට කොටනවා. අම්මට කොටනවා පොරව අරගෙන. ඇස් පනා පිට. කාටද ඔහොම කරන්න පුළුවන්? කොටන්නම ඕනේ නෑ. මේ තරුණයන්ට හිතන්නවත් පුළුවන්ද ඕක? අපිට බල්ලෙකුට ගහපුවහම පපුව රිදෙනවා පහුවදාට. ඔය ඇත්තෝ කී පාරක් ඔය කටවල් වලින් මේ වෙනකොට අම්මට තෝ කියලා තියෙනවද? කී පාරක් ගෙවල් වල කුණුහරුපෙන් බැනලා තියෙනවද? කොච්චර හිත රිද්දලා තියෙනවද? කොච්චර සල්ලි ඉල්ලලා තියෙනවද? ඒ වගේ පහත් වැඩ මින් මනත කරන්න එපා. මුළු ජීවිත කාලයක් විඳවන්න වෙයි පින්නතුනේ. ජාතිවත් කරන්න එපා. මිනිස් වෙලා ඉපදුනේ නරකේ උපදින්න නෙමෙයි. ආනන්තරේ මහා පාප කර්ම අම්මා තාත්තා මරණ එක. අම්මා තාත්තා පෙළෙන එක. අම්මා තාත්තා පීඩාවට පත් කරන එක. කවදනම් මේ සංසාරෙන් ඒ දරුවා ආය ගොඩ එන්නද? ගෙදර අම්මා තාත්තා ඉන්නවනම් කකුල් දෙක අල්ලලා වඳින්න. උදේටයි හවසටයි. මම කියනවට කරන්නකෝ. අම්මා තාත්තත් දැනගන්න ඕන දේවල් තියෙනවා. තාත්තලා හැන්දෑවට කෙලලා එනවා නම් පුළුවන් ද දරුවන්ට වඳින්න? බෑ. තාත්තලා තාත්තලා විදිහට ඉන්න ඕනේ. ඒ තැන ඒ අවස්ථාව දෙන්න ඕනේ. ඒ හින්දා ඔය අරක්කු ටිකක් බොන්න ඕන නම් බිව්වට කමක් නෑ. අර තියෙන ඒවා සේරම ඉවර කරන්න හදන්න එපා. ඉතින් ලෝකේ නැති වෙරි පෙන්නනවනේ හාමුදුරුවනේ ගෙදර ආපුවාම. මේ අම්මලා මේ වෙනකොට කී පාරක් වේසි කියලා බැනුම් අහලා තියෙනවද? අර මේ පැති වල බොන්නේ නැති හින්දා ඒ ප්‍රශ්න නැතුව ඇති. මං කියන්නේ බොන පැති වල තියෙන ගැටලු. මොන බැනුම්ද මේ සේරම ඇති හැටි තඩි ගහලා ගුටි කාලා ඇති. දැන් ඔය තාත්තලා ඉන්නව නේද මෙතන? ඉන්න ගමන් නිකන් හදවතට තට්ටුවක් දාලා බලන්න. මම මගේ බිරිඳට කී පාරක් තඩි ගහලා තියෙනවද? කී පාරක් කුණු හරපෙන් බැනලා තියෙනවද? අම්මලා තාත්තලා සේරම කල්පනා කරන්න. ඔය මේ පැති වල පොලිසියට එහෙම පවුල් ආරවුල් එන්නේ නැතුව ඇති මං හිතන්නේ. නෑ අර බොන්න නැත්තම් එහෙම ප්‍රශ්න එන්නේ නෑ. ඔය අම්මලා තාත්තලා දරුවෝ ඉන්න තැන නේ බඩදරු අම්මලා ඇවිල්ලා පැමිණිලි කරලා නැද්ද? ළමයා බඩේ ඉන්නකොට පින්නතුනේ ඇද ඇද ගහනවා. කවුද? තාත්තලා. ළමයා බඩේ ඉන්නකොට අම්මා එලවනවා. ළමයින්ට කිරි දෙනකොට බීලා ඇවිල්ලා කුණුහරුප කියනවා. තාත්තලා කල්පනා කරන්න ඕනේ මං මෙව්වා කරලා තියෙනවද නැද්ද කියලා. ළමයි කාලා බුදි බිරිඳට තඩි ගහනවා. ළමයි ඉස්සරහ කුණුහරුප කියනවා. අම්මා තාත්තගේ පැත්තේ මිනිස්සුන්ට බයිනවා, තාත්තා අම්මගේ පැත්තේ මිනිස්සුන්ට බයිනවා. නිකන් කොහෙ වගේ උපදී කියලාද හිතෙන්නේ? ඉපදුනාට පස්සේ කොහෙ ඉපදුනත් කමක් නෑ. මෙහෙම කරලා තියෙන තාත්තලා අද ගිහිල්ලා කොලේක ලියලා බිත්තියේ ගහන්න කත්නෝරුවේ හාමුදුරුවෝ පන්සලේ බණ මෙහෙම කිව්වා. හාමුදුරුවනේ මම 8 දෙනෙක්ගේ විතර බැලුවා. බිරිඳට දරුවන්ට වද දීපු තාත්තලා මැරෙන්නේ කොහොමද දන්නවද? මට මේක කියන්න පුළුවන් මෙතන පපුවේ අමාරුවක් තියෙන මිනිස්සු එහෙම හිටියොත් එහෙම. මම මේ කරපු දෙයක් බලපු දෙයක් අන්තිමේට අර බිරිඳගෙන් වතුර අන්තිම උගුර බීලා තමයි මැරෙන්නේ. මල මුත්‍රා ගොඩේ මැරෙන්නේ. දරුවෝ බලන්නේ. සමහර ළමයි කියලා තියෙනවා හාමුදුරුවනේ අරක මරන්න හිතිලලු තියෙන. කවුද අරක කියන්නේ? තාත්තා. අම්මයි තාත්තයි ජීවත් වෙන්න අම්මයි තාත්තයි විදිහට. දැන් මේ තරුණ අම්මලා තාත්තලා ඉන්නවනේ. අම්මයි තාත්තයි බුදුවරු උගන්වනව නේද? බුද්ධෝ විය මාතා බුද්ධෝ විය පිතා. ඔය අනියන් සම්බන්ධතා එහෙම තියාගන්න. මේ පැති වල ඒවා නැතුව ඇති මං කියන්නේ බොහෝ පැති වල ඒවා තියෙනවා. මොන පිරිමියද හාමුදුරුවනේ කසාද බිරිඳගෙන් තොර වෙන ගැහැණු කෙනෙක්ගේ නිරුවතක් නොදැක්කේ?. මේ අම්මලාගෙන් ඇහුවොත් කියයි හාමුදුරුවනේ කරන්න දෙයක් නැති හින්දා ඉන්නේ කියලා. සමහර අම්මලා ඕන තරම් කියනවා හාමුදුරුවනේ දරුවෝ හින්දා ඉන්නේ කියලා. අප්පිරියා වෙලා. ඔය ඇත්තෝ නිකන් අපායක වගේ නෙමෙයිද ඔය ජීවත් වෙන්නේ. මොකක්ද ඕකේ තියෙන සැනසීම? ඕකට තියෙන එකම සැනසීම ධර්මයේ පින්නතුනි. ධර්මය කොහොමද? පළවෙනි කාරණය. හෙට ඉඳන් කිසි කෙනෙක් කිසි කෙනෙකුට බුදුහාමුදුරු උගන්වනව නේද අර වාචාය සංවරෝ සාදු. වචනයේ සංවරකම තියෙන්න ඕන. අර හෙට ඉඳන් කිසි කෙනෙක් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. දැන් මේ අම්මලා තාත්තලා මේ වෙනකොට ඔය කටවල් වලින් කුණුහරුප කීයක් විතර කියලා තියෙනවද? තුනක්. ඊට වැඩි ඇති මං හිතන්නේ. මොන තුනද පින්නතුනේ? ගෙවල් වල කට ඇරියොත් මොනවද කියන්නේ? තාතෝ කියනවා, කුණුහරුප කියනවා, හැර වෙන මොනවද කියන්නේ? ඔය කටවල් වලින් කුණුහරුප පගෝදි ගණන් පළලා ඇති මේ වෙනකොට. පින් සිද්ධ වෙනවද පව් සිද්ධ වෙනවද? ඒවා ඉතින් හිතා ගන්න ඕනේ. මිනිස් වෙලා ඉපදුනේ ඔහොම පව් කරන්න නෙමෙයි. ඔය කතා කරන්න හම්බෙලා තියෙන්නේ ඔහොම හැසිරෙන්න නෙමෙයි. පින්නතුනි, වචනය පාවිච්චි කරන්න අනෙකාගේ යහපත පිණිස. වචනය භාවිතා කරන්න අනෙකා නිමෙන්න. වචනයක් කිව්වොත් අනෙකට කරුණාව දක්වන විදිහට කතා කරන්න. දැන් ඔය මෙතන ඉන්න පොඩි එකෙක් කෑ ගහන්න ඕන හැරලා එකපාරම. බැලිය හැකි වටපිටාව කරුණාව. අර අම්මා දිහා කණ්ඩ වගේ බලන්නේ නැද්ද පොඩි එකා අරගෙනම යනකම්? නිකමටවත් කෑ ගහන්නේ නෑනේ, කෑ ගැහුවා නම් බලා ගන්න තිබ්බා. රව රවා බලනවා. කරුණාවන්ත වෙන්න. අනෙකට වරදින්න පුළුවන්. අනෙකට අතපසු වෙන්න පුළුවන්, මග ඇරෙන්න පුළුවන්, බැරි වෙන්න පුළුවන්. හෙට ඉඳන් ඔය කටවල් වලින් කිසි කෙනෙකුට කුණු හරපයක්වත් කියන්න එපා පින්නතුනේ. ඔය දෙක විතරක් නොකර ඉන්න බැරිද අපේ තරුණ මහත්වරුන්ට, අම්මලාට, තාත්තලාට? හෙට ඉඳන් ගෙවල් වල තෝ කියලා කියන්නත් එපා, කුණු හරපයක්වත් කියන්න එපා. හරි හොඳට ඉන්න. සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපි සංසාරේ කවදනම් ආයේ මිනිස්සු වෙලා උපදීද? මැරෙන්න කලින් ඔය වෛරී සහගත සිතුවිලි නැති කරලා දාලා මැරෙන්න. මැරෙන්න කලින් ඔය හිතේ පැසවන මෙලහටත් නැද්ද? ඔය හිත්වල ඇති මං හිතන්නේ නේ, ඔය අපිට ගහපු බැනපු, අපිට පෙළපු, අපිට කකුලෙන් ඇදපු, අපිට ඊර්ෂ්‍යා කරපු, අපිට යම් යම් දේවල් අහිමි කරපු වෛරක්කාරයෝ කොච්චර ඉන්නවද? සියලු දෙනාට මෛත්‍රී කරන්න. සියලු දෙනාට අනුකම්පා කරන්න. පින්නතුනේ මේ හැම එකක්ම කරන්න පුළුවන් බුද්ධවත කරන්න. රටක් ලෝකයක් සැනසිච්ච දේශනාවක් තමයි උදේ පාන්දර අර බුදුහාමුදුරුවන්ට පැන් පූජා කරන්න කියලා උගන්වපු එක. තරුණ මහත්තුරු ඕක කරන්න. මේ වගේ නේ වීදුරුවක් හරි මොකක් හරි පොඩි වීදුරුවක් අරගෙන මම මේ කියන එක පැහැදිලිනේ. අපේ තරුණ තරුණියෝ අපේ දරුවෝ ඉස්කෝලේ යන්න කලින් පන්ති යන්න කලින් පොඩි වීදුරුවක් අරගෙන ඕකට වතුර ටිකක් දාලා උදේට බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. බැරිකමද නොකරනකමද? ඇත්තටම නොකරනකම නෙමෙයිද? ඕකට මහ වෙලාවක් යනවද? පින් සිද්ධ වෙන්නේ නැද්ද? සති 3ක් විතර කරන්න මම කියනවට. මේක අපේ තාත්තලා කරන්නේ. කිරි ඉතුරුවා වාගේ හරියනවා. ජීවිතේ කවදාවත් වරදින්නේ නෑ. ඔය තියෙන මානසික ආතතිය පීඩනය නැති වෙනවා. පින්නතුනි, දෙවි දේවතාවුන් වහන්සේලා විසින් හරි මාර්ගය හරි විදිහට පෙන්නනවා. දෙයක් නැති වුණත් නැති වෙන්නේ මොකටද? ඊට වඩා හොඳ දෙයක් ලැබෙන්න සහ හරියන්න. ඒ නිසා හෙට ඉඳන් ගෙදර බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්න. හෙට ඉඳන් ගෙදර මේ මම මේ කියන වගේ එහෙම බැරෑරුම්කමක් නෑනේ නේද? එහෙම තේරුම් ගන්න බැරි දෙයක් නෑනේ. ගෙදර අම්මලා කැමති නැද්ද උයපු බත් එක දරුවෝ කනවා බලන්න? අම්මලා හරි කැමතිනේ. අම්මයි තාත්තයි දරුවෝයි එකට බත් කන්න. එහෙම කැවෙනවද ගෙවල් වල? නෑ. අම්මයි තාත්තයි දරුවෝයි එකට බත් කන්න. ඔය පුරුදු වෙලා ඉන්න ඔය එක එක මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන ඒවා ඔවා නවත්තන්න. මෙහෙම කියනකොට කියයි අපි එහෙම කරන්නේ නෑනේ කියලා. මොකක් හරි වුණාම කවුද ඉන්නේ? වැඩිපුරම මහත්තයෝ පොලිසියට ඇප දෙන්න එන්නේ යාළුවෝද අම්මලා තාත්තලාද? අම්මලා තාත්තලා. වැඩිපුරම ඇප දෙන්න යන්නේ එක්කෝ බිරිඳ නැත්තම් අම්මා තාත්තා, වෙන කවුද යන්නේ? ඔය හැන්දෑවට එක එක කිව්ව ඔත ඔතා ගැහුවා වගේ නෙමෙයිනේ. මේ පැති වල ගංජා ගහනවද නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැති වල ළමයි ඔය කරනවා, ඒකයි මං කියන්නේ. ඕවා තේරෙයි. මේ දරුවොත් එක්ක බත් ටික කාලා බුදිය ගන්න තියෙන වෙලාව එක එකා එක්ක ගිහිල්ලා ගංජා ගහලා මොකද්ද ලබන තෘප්තිය? අම්මා තාත්තා එක්ක බත් ටික කාලා ගෙදර ඉන්න තියෙන වෙලාවේ යාළුවොත් එක්ක ගිහිල්ලා මිනිස්සුන්ට ජීවිතේ සතුටක් ප්‍රීතියක් විනෝදයක් තියෙන්න ඕන. මොකක් හරි වුණාම කවුද ඉන්නේ? කවුරුවත් නෑ පින්නතුනේ. මං ඔය බන්ධනාගාරවල බණ කියන්න යනවනේ. මං මේ පහුගිය දවස්වලත් මාතර බන්ධනාගාරේ ආවා. අවුරුදු 21 22 කොල්ලෝ බලනකොට කවුද මොකක් හරි වුණාම ඉන්නේ? කොල්ලෙක් කියනවා හාමුදුරුවනේ එළියට ගිහින් මේවා කියන්න. හැන්දෑවේ ගෙදර ඉන්න නෑලු කෝල් එනවලු. කාගෙන්ද? යාළුවන්ගෙන්. හැන්දෑවේ හිත හදාගෙන ගෙදර ඉන්නකොට ගෙන්න ගන්නවලු කවුද? යාළුවෝ. දැන් මේ තරුණ මහත්තුරු කල්පනා කරන් හැන්දෑවේ නිකන් ඉන්නකොට කෝල් කීයක් එනවද? එහෙම ජීවිතේටවත් අම්මා තාත්තා එක්ක බත් කාලා ප්‍රවෘත්ති ටිකක් බලලා ගෙදර ඉන්න පුළුවන්? බෑ. අන්තිමේ මොකක් කරුණාම අර කොල්ලා කියනවා අම්මා දවසක් ආවට පස්සේ ඇහුවලු නඩු වාරෙට සල්ලි කොහෙන්ද කියලා. පින්නතුනි පැයක් ඉවරයි, ලොකු වෙලාවක් නෑ. ඊට පස්සේ ඔය අම්මා කිව්වලු කරාඹු දෙක උකස් තියන්න ගියා, උකස මදි සින්නටම වික්කා කියලා. කොල්ලා කියනවා හාමුදුරුවනේ ඇප හම්බෙලා ගියාට පස්සේ මුළු අම්මගේ තාත්තගේ ජීවිතේ සම්පූර්ණයෙන් ගොඩ දානවා මිසක්කල් අය බීඩියක් සිගරට් එකක්වත් බොන්නේ නෑ කිව්වා. ඇයි ඒ? මොකක් හරි වුණාම කවුරුවත් නෑ. යාළුවෙක් කතා කරා කියලා බයිසිකලේ අරගෙන ඩක් ගාලා යනවා. මොකක් හරි වුණාම ඉස්පිරිතාලේ ඉන්නේ කවුද? අත්දැකීම් ඕන තරම් තියෙනවා. එමටම තියෙනවා. පව්. අර අම්මලා තාත්තලා එක එක්කෙනාගෙන් ණයට සල්ලි ඉල්ලගෙන ඉස්පිරිතාල ගාන යනවා. ජීවිතේ සමහර තරුණයෝ ඉන්නවා. දැන් මේ තරුණ මහත්තුරු මං කියනකොට මේවා හිතන්න ඕනේ. ඔය ජීවිතේ දුක් වුණා නම් දුක් වුණේ අපි වෙනුවෙන්ද අම්මා තාත්තා වෙනුවෙන්ද මේ කොහෙවත් යන උන් වෙනුවෙන්ද? ජීවිතේට අම්මා තාත්තා වෙනුවෙන් අඬලා තියෙනවා. කේන්ති ගත්තා නම් කේන්ති ගත්තේ කවුරු වෙනුවෙන්ද? ආන් අම්මා තාත්තා හින්දා. ජීවිතේ අපි හිතලා තියෙන්නේ අපේ අම්මා තාත්තගේ අනාගතේ මගේ අනාගතේද? මේ කොහෙවත් යන මිනිස්සුන්ගේ. ඒ හින්දා කාටවත් පේන්න නෙමෙයි. අර නිසි කල නිසි වයසට ආවට පස්සේ ඕන එකක් කරන්න පුළුවන්. තරුණ කාලේ හොඳට මහන්සි වෙන්න. හොඳට හම්බ කරන්න ඔය අම්මගේ තාත්තගේ එව්ව දිහා නම් බලාගෙන ඉන්න එපා. සමහරක් කොල්ලෝ ඉන්නවා හාමුදුරනේ අවුරුදු 22යි අම්මයි තාත්තයි රෙදි හෝදන්නේ. බත් එක කාලා පිගාන හෝදන්නේ නැහැ. තේ එක බීලා කෝප්පේ එතන. ඉදලක් කොසක් අරන් ගෙයක් මිදුලක් අතු ගාන්නේ නෑ. කවදා මට තාත්තට බලන්නද? මේවා ගෙදර කරන්ට. එතකොට තමයි අර අම්මට තාත්තට දරුවා කෙරෙහි දයාවක් කරුණාවක් ඇති වෙන්නේ. පුදුම විදිහේ ආදරයක් ඇති වෙන්නේ. එක අම්මා කෙනෙක් අර මට ෆොටෝ එකක් ගහලා එවලා තියෙනවා. හාමුදුරනේ මීගම පැත්තේ කොල්ලෙක්. මං කියලා තියෙනවා කලින් මේක. අවුරුදු 21යි කොල්ලට. කොල්ලා ඒ අම්මා කියනවා හාමුදුරනේ ඔබ වහන්සේගේ බණ දාගෙන තමයි දැන් මෑතක ඉඳන් බුදිය ගන්නෙ. දවසක් නැගිටලා මේ තාත්තගේ රෙදි හෝදනවලු. කොල්ලට වයස කීයද? 21යි. අම්මට හිතාගන්න බෑලු. හිතාගන්න බෑ. ඇයි පස්සේ අම්මා කියනවා හාමුදුරුවනේ දැන් ගෙදර ප්‍රශ්නත් නෑලු. අම්මට තාත්තට තියෙන එකම ප්‍රශ්නේ මොකද්ද? දරුවෝ. අදටත් නැහෙන්නේ ගැහෙන්නේ කවුරු වෙනුවෙන්ද? දරුවෝ වෙනුවෙන්. හැන්දෑවට දරුවෝ ගෙදර ඉන්නවා නම් එකට බත් එකට ඉන්නවා නම් අය ප්‍රශ්න නෑ. එක්කහු වුණොත් හිත රිදීම්. එක්කහු වුණොත් බැන ගන්නවා, එදිරිවාදිකම්, බඩු පොළවේ ගහනවා, මුරණ්ඩුකම් නේ, තරහ පෙම්නවා, පුප්පනවා, ඇවිස්සෙනවා, ඕවා තමයි තියෙන්නේ. ලෝකෙටම හොඳයි, ලෝකෙටම සුදනු. ගෙදරට තිරිසන්නු වගේ ඉන්නේ. කවුද? දරුවෝ, දෙමව්පියෝ, දෙගොල්ලොම. ඒ හින්දා මතක තියාගන්න, අම්මයි තාත්තයි දරුවෝයි හරි හොඳට ඉන්න. මේ මගේ දුවේ මගේ පුතේ කියලා කතා කරන්න දරුවන්ට. මගේ අම්මේ මගේ තාත්තේ කියලා හරි එකට ඉන්න කට්ටියම. සහෝදරයොත් එක්ක තරහ මනාපකම් තියාගන්න එපා. මතක තියාගන්න පින්නතුනි, ඕන තරම් කසාද බඳින්න පුළුවන්. ඕන තරම් දරුවෝ හදන්න පුළුවන්. මේ ලෝකේ සහෝදරයෝ හදන්න පුළුවන්. ඇත්තටම අපි වැඩිපුරම තරහ කාත් එක්කද? සහෝදරයොත් එක්ක. අය සහෝදරයෝ හදන්න බෑ. සහෝදරයෝ එකට ඉන්න ඕනේ. මොකටද ඇන කොටා ගන්න, මොකටද කුලල් කා ගන්න? හරි ආදරෙන් ඉන්න. මොකද අය අම්මා තාත්තා හදන්න බෑ. ඒ නිසා මම මගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා. මේ විදිහට ජීවත් වෙන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ඇත්තන්ට ලැබේවා සාදු කියලා පතන්න. පින්නතුනි, සන්තතිට රහත් වෙන්න පුළුවන් වුණේ ඇයි? සන්තති තෙරුවන්ගේ ගුණවලට අනුව ජීවත් වුණා, ගුණ කිය කිය ගියා, ධර්මයට අනුව ජීවත් වුණා, ධර්මය ප්‍රචාරය කරා. සංඝයාගේ ගුණ කිව්වා, ජීවිතේ කවදා හරි දිනන්න පුළුවන්. ඒකයි මං කිව්වේ නමස්කාරයේ ඉඳන් සිහියෙන් කියන්න. නමස්කාරයේ ඉඳන් ඕනකමින් කියන්න. හෙට ඉඳන් කිසි කෙනෙකුට තෝ කියලාවත් කියන්න එපා. හිතක්වත් රිද්දන්න එපා කාගේවත්. අම්මගේ තාත්තගේ වචනේ හොඳට විශ්වාස කරන්න.. දැන් මේ කඨින පින්කම් කාලේනේ මෙහෙනේ. හාමුදුරුවනේ මෙහෙත් අර කඨිනට පොර කනවද නැතුව ඇති මං හිතන්නේ. කඨිනට දැන් ලබන මෙහෙ ලබන අවුරුද්දෙත් බාර අරන් නැත්තේනේ. එහෙම හාමුදුරුවෝ බැරි වෙලාවත් හෙට දිහාට ඒ මනුස්සයා ගෙන්නලා කියන්නකෝ දෙන්න හම්බෙන්නේ නෑ වෙන කෙනෙක් ඉල්ලනවා කියලා. වෙඩි තියනවා හාමුදුරුවන්ට. ඇයි ඒ? මිනිස්සු හිතාගෙන ඉන්නේ හාමුදුරුවනේ බල්බැල් දාපුවාම කඨිනේ හරි කියලා. මිනිස්සු හිතාගෙන ඉන්නේ පෙරහැරේ ගිනි බෝල කරකවපුවාම කඨිනේ කියලා. මිහිඳු හාමුදුරුවෝ ලංකාවට එනකොට ගිනි බෝල කරක් කරක ආවද? කසකාරයෝ අරන් ආවද? සංස්කෘතික කාරණා වෙනම නඩත්තු කරන්න කඨිනේ බෞද්ධ වුණාම පින්නතුනේ අපි කර නගිත හාමුදුරුවෝ කියනව නේද මං මෙහෙමයි කඨිනේ කරේ කල්ප 91කට කලින් කොහොමද? වස් තුන් මාසයේ සීල සම්පන්න වුණා. පංචශීලය ආරක්ෂා කරා, පෙහෙවස් සමාදන් වුණා. වචනයක්වත් අර කඨින පෙරහැරක් යනව නේද මේ? පෙරහැර යනවනේ. සමහර මිනිස්සු හිතාගෙන ඉන්නේ බුදියාගෙන ඉඳලා නැගිටලා දුවගෙන ගිහිල්ලා හාමුදුරුවනේ කඨින පෙරහැර රුපියල් 100ක් දාපුවම කඨිනානිසංස හම්බ වෙනවා කියලා. රුපියල් 100ට කඨිනානිසංස ගත්තා ඒකද? එහෙම 2.50ට ඕක කරන්න බෑ. කප්රුගේ සබන් කෙටයක් එල්ලපුවම හොඳලා හිතන්නේ කඨිනානිසංස හම්බ වෙනවා කියලා. එහෙම නෑ. මොකවත් ඕනේ නෑ. වස් තුන් මාසය තුල කඨිනය වෙනුවෙන් මොකද කරන්න ඕනේ? සීල සම්පන්න වෙන්න ඕනේ. කය වචනය ප්‍රවේශම් සහගත වෙන්න ඕනේ. මහා සංඝ රත්නයට අනේක විදිහට දන්පැන් පූජා කරලා තියෙන්න ඕනේ. මේ හාමුදුරුවන්ට ඇති තරම් පද හදලා ගතු කියලා කේලම් කියලා බැනලා කඨිනට ඇවිල්ලා සබන් කැටයක් එල්ලනවා. කඨිනානිසංස හම්බ වෙනවද එහෙම? එහෙම හම්බෙන්නේ නැහැ. භෞතිකය තුල සම්බුද්ධ ශාසනයේ පින්කම් වල තක්සේරුව නිර්ණායකයක් වෙන්නේ නැහැ. බුදුරු උගන්වන්නේ අර මනස මූලික වෙලා කරන කියන දේවල් වල සුභ අසුභ හොඳ නරක මත තමයි පින් කුසල් තීරණය වෙන්නේ. ඒ හින්දා කඨිනය වෙනුවෙන් දැන් කවුද පේ වෙලා ඉන්නේ? කවුද සිල් රැක්කේ? කවුද බුද්ධ වත කරේ? කවුද හාමුදුරුවන්ගේ වත පිළිවෙත කරේ? මල් ගහක්වත් හිටෙව්වද මේ කාලේ පන්සලේ? ශාසනය වෙනුවෙන් කියලා. ඒ හින්දා ඔය සල්ලිත් එක්ක ඔය කරන්න බෑ. ජීවිතේට මිනිස්සුන්ට පොර කන්න එහෙම නෑ පන්සල් වල ඔය. හාමුදුරුවනේ පාත්තර එහෙම අරන් ගියපුවම මිනිස්සු හරි කැමති අරක බුදුහාමුදුරුවන්ට කවා ගන්න තියෙනවා නම් ඊට වඩා දෙයක් නෑ. අර තියෙන සේරම අයින් කරලා බුදුහාමුදුරුවන්ගේ අත උඩින් හරි කමක් නෑ තියන්න පුළුවන් නම් තියෙනවා. කාගේ එකද? තමන්ගේ එක. ඒ හින්දා මේ තථාගතයන් වහන්සේ හිත තුල තියාගෙන හිට. නේ ඔය අර චෛත්‍යයට ගල් දෙන්න ගියා, මේ චෛත්‍යයට චෛත්‍ය ගෙඩි පිටින් ගිහිල්ලත් තේරුමක් තියෙනවද? ශාසනික හැඟීමෙන් මේ කටයුතු කරන්නට. ඒ නිසා කඨින පින්කම වෙනුවෙන් හොඳට සිල් රකින්න. කඨින පින්කම වෙනුවෙන් හොඳට කය වචනය ආරක්ෂා කරගන්න. අර මං කිව්වේ කාටවත් තෝ කියලා සතෙකුටවත් හිරිහැරයක් කරන්න එපා. සමහර මිනිස්සු ඉන්නවා මගේ අත්දැකීමක් මේ කියන්නේ. හාමුදුරුවනේ අර කඨින සිවුර වඩම්මලා අපි ගිහිල්ලා මේ පිරිත් කියනවා ගෙදර. මට ඇහෙනවා පූසෙක් කෑ ගහනවා බෙරිහන් දෙනවා එකටම. අර හාල් මැස්සු මුලක් හරි මොකක් හරි අර පූසා පතුරු ගහලා. කොහොමද ගෙදර හාල් මැස්සු මුල පූසා පතුරු ගැහුවොත් එහෙම? අය ඒකට සුමානයක් බත් නෑනේ. සාලේ කටිනේ. අම්මා පූසා කාමරයට මැදි කරගෙන කොල්ලට කියනවා කොස්ස ගේන්නලු. ඇයි ඒ? පූසා මැරෙන්න කෑ ගහනවා. මං ඇහුවා අම්මා ගෙන්නගෙන හාල් මැස්සෝ කිලෝ කීයක් කාලද පූසා? අරකට තඩි ගහන්න හදන්නේ. මේ හාල් මැස්සෝ ග්‍රෑම් 50ක් කන්න ඇති. අම්මට අමතක් වුණා අපි පිරිත් කියන්න ඇවිල්ලා ඉන්නවා කියලා. ඒ හින්දා මතක තියාගන්න මිනිස්සු එහෙම වෙන්න ඕනේ. බල්ලෙකුට පූසෙකුටවත් ඔය ජීවිතේ හිරිහැරයක් කරන්න එපා. පාරක මෙහෙ හාමුදුරුවනේ බල්ලෝ පූසෝ ගෙනල්ලා දාන්න නැතුව ඇති මං හිතන්නේ. නෑ විහිළු නෙමෙයි, බොහෝ පන්සල් වලට ගෙනල්ලා දානවා. මෙතන ඉන්න කට්ටිය ජීවිතේටවත් ඔය තිරිසන් වැඩේ කරලා තියෙනවනම් ඔහොම වැඳ ගන්න. අය ආත්මයක් තියෙනවද? ගෙනල්ලා දානකොට මොකද්ද කියන්නේ සාධාරණීකරණය කරගන්න? පන්සලේ ඇති තරම් කණ්ඩ තියෙනවනේ ඔය හම්බේලු. පව් නෑලු. බල්ලු පූස මේවා ජරා කරන තරම් වඳින පුදන තැන අපිරිසිදු කරන්න එපා. ඒවට ඕන තරම් ක්‍රම තියෙනවා. ඒවා කරන්න. මොකද සමහර කොල්ලෝ හාමුදුරුවනේ මම දැකලා තියෙනවා. බල්ලා බයිසිකලයට චූ කරා කියලා රෝදවල බල්ලෝ මුත්‍රා කරනවනේ. අල්ලගෙන තඩි ගහන තරම් බල්ලොන්ට. ගෙදර කණුවලට ඇවිල්ලා බල්ලෝ අල්ලනව නේද? කෙල්ල අරනවා ගල් බාග වලින් බල්ලොන්ට. ඒ හින්දා ඔය මිනිස් වෙලා ඉපදිලා බලු වැඩ කරන්න එපා. පෙර කරපු පව් වලටනේ බල්ලෝ වෙලා ඉපදිලා ඉන්නේ. අල්ලන්නේම නෑ වාහනවල බයිසිකල් වල යනකොට බල්ලොන්ගේ ඇඟට පන්නනවා කියලා. ඒක බල්ලගේ බලුකම. අපි මොකටද බල්ලෝ වෙන්න යන්නේ? අපි මිනිස්සු. ඒ සත්තු පෙර කරපු පව් ගෙවනවා පින්නතුනේ. ඒ හින්දා ආයෙ එහෙම තිරිසන් වැඩ කරන්න එපා. හරි හොඳට ලස්සනට ඉන්න. මැරෙනකොට මොකද්ද මතක් වෙන්න ඕනේ? මං මගේ ජීවිතේ මං මේ කියන්නේ මැරෙනකොට මතක් වෙන්න ඕන ටික. කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නෑ. කිසි කෙනෙකුගේ වරදකටවත් මං දොස් කියලා නෑ. කිසි කෙනෙකුට තෝ කියලාවත් කතා කරලා නෑ. මේ කටින් මං කුණු හරපයක්වත් කියලා නෑ. එක ප්‍රාණඝාතයක් කරලා නෑ. සතෙකුටවත් හිංසා කරලා නෑ. ඔහොම මැරෙන්න පුළුවන් නම්. අත්තාහි අත්තනෝ නත්ති. අපිට අපිත් නැති වෙනකොට ඉතුරු වෙන්නේ මොනවාද? මේ කරගත්ත පින් කුසල් ටික විතරයි ඊළඟ ආත්ම භාවයට. එනිසා යහපත් උදවිය ඇසුරු නිසුරු කරන්නට. වේදනාවක්, පීඩාවක්, ප්‍රශ්නයක්, ගැටලුවක්, ආතතියක් ගෙන දෙන කෙනෙක් ඉන්නවා නම් අයින් කරලා දාන්න. මං දන්නවා මේ හැම තරුණයෙක්ම නැති වෙලා තියෙන යාළුවෝ හින්දා. යාළුවෝමයි. ඒ හින්දා ඒ අපිව දැන් කල්පනා කරනකොට තේරෙනවනේ මොකක්ද ප්‍රශ්නේ. ඒ ප්‍රශ්නේ කාගේද, කාගෙන්ද ආවේ? අයින් කරලා දාන්න. ජරාව අයින් කරලා දාලා ඔළුව පිරිසිදු කරගන්න. ලස්සනට ඉන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ අම්මලාට තාත්තලාට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. අවසාන අවවාදය තමයි පින්නතුනේ. ඔය කොච්චර වෛරක්කාරයෝ හිටියත් කමක් නෑ. අපූර්වට මෛත්‍රී කරන්න. නොගැලපෙන පුද්ගලයෝ අයින් කරන්නට, පිදිය යුත්තන් පුදන්න. හොඳ සත්පුරුෂයෝ ඇසුරු කරන්න. අනෙකා ගැන ගතු කියන, අනෙකා ගැන අපි එක්ක කේලම් කියන මිනිස්සු නම් කවදාවත් ළඟටවත් ගන්න එපා. මොකද ඊළඟ කාරණය, මේ ලෝකේ හැම දෙයක්ම හැම කෙනෙක්ම වෙනස් වෙනවා. වෙනස් වෙන එක දරා ගන්න පුරුදු වෙන්න. ඔය ඇත්තන්ට දරා ගන්න බැරි මොකද්ද? වෙනස් වීම. දුක හිතුණා නම් දුක හිතුනේ වෙනස් වෙච්ච හින්දා. කනගාටුවක් හිතුණා නම් කනගාටුවක් ඇති වුණේ වෙනස් වුණු හින්දා. යාළුවෝ වෙනස් වෙනවා. බිරිඳ වෙනස් වෙනවා. දරුවෝ වෙනස් වෙනවා. අම්මා තාත්තා වෙනස් වෙනවා. සමාජය වෙනස් වෙනවා. අත්තාහි අත්තනෝ නත්ති කුතෝ පුත්තෝ කුතෝ ධනං. අපිට අපිත් නැති කල කවර ධනයක්ද, කවර පුත්තුද, කවර යාළුවෝද, කවර අම්මා තාත්තද, කවර සමාජයක්ද? යහපත අයහපත අපි කරගත්ත පමණට අපේ භවයේ තියෙන විමුක්තියට කෙටි බව හෝ දුර බව තීරණය වෙනවා.. මේ සියලු දෙනාට මේ ධර්මානුකූලව ජීවත් වෙන්න අවශ්‍ය ධෛර්යය සූවිසි අනන්ත බුදු ගුණේ බලයෙන් ලැබේවා සාදු කියලා පතන්ට..